ස්ක්‍රීන් එක ගැන ඔයාලට පොඩි ප්‍රූෆ් එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ ප්‍රොෆිට් කාඩ් ගෲප් එකේ ෂෙයා කරගත්ත ප්‍රූෆ් එකක්. ඉතින් මෙතන ආසන්න වශයෙන් රුපියල් 2000කට වඩා වැඩි මුදලක් මෙයා හොයලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට කොහොමද ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරලා මුදල් උපයන්නේ කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් අද අපි සම්පූර්ණයෙන්ම කතා කරමු. තාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපේ චැනල් එක සෙට් වෙන්න. එහෙනම් ඉතින් තව වැඩි කතා කර කර ඉන්න අද වීඩියෝ එකට යමු. හරි යාළුවනේ, වීඩියෝ පටන් ගද්දිම ප්‍රූෆ් එකක් පෙන්වනවා. මෙතන තියෙනවා රුපියල් 2000කට වඩා වැඩි මුදලක්. ආසන්න වශයෙන් 2100ක් වගේ මුදලක් මෙන්න මෙයා හොයලා තියෙනවා. ඉතින් දැන් කට්ටිය බලාගෙන ඇත්තේ කොහොමද මෙහෙම සල්ලි හොයන්නේ? දැන් YouTube එකේ හැමදාම කියන වගේ කන්ටෙන්ට් ගණනාවක් ඔයාලා දකින ඇති. නමුත් ඇත්තම කතන්දරේ ඔතනින් කීයෙන් කී දෙනාද හරියට සල්ලි හොයන එක ස්ටාර්ට් කරලා තියෙන්නේ. මොකද වීඩියෝස් ගණනාවක් තිබ්බට හරියට මුදල් උපයන වීඩියෝස් තියෙන්නේ පොඩි ප්‍රමාණයයි. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, මාව විශ්වාස කරලා බලන්න ඔයාලට හරියට කොහොමද මේ විදිහට මුදල් උපයන්නේ කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට මේ ප්‍රූෆ් එක ෂෙයා කරගෙන තියෙන්නේ ඔයාලා වගේම මගේ YouTube channel එක බලලා අපිත් එක්ක එකතු වෙච්ච එක ස්ටුඩන්ට් කෙනෙක්. ඔව් පොඩක් කතාව අහලා ඔයා ගන්න තීරණය සහ මේ වීඩියෝ එක නවත්තනවද නැද්ද කියන එක මේ කතාව අහලම ඔයාලා තීරණය කරන්න. ඉතින් ළමයි මේ තියෙන්නේ අපිත් එක්ක එකතු වෙලා දැනට ගේමක් ගහගෙන යන අපේ ස්ටුඩන්ට් කෙනෙක්ගේ ප්‍රූෆ් එක. ඉතින් channel එකත් එක්ක නිතරම ඉන්න කෙනෙක් නම් මං සතියට කීයක් මේ විතර ප්‍රූෆ් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවද කියලා ඔයා නිතරම channel එකත් එක්ක ඉන්න කෙනෙක් නම් දකිනවා ඇති. සරලවම කොහොමද මෙහෙම මුදල් උපයලා තියෙන්නේ කියන ප්‍රශ්න ඔයාලට එනවා ඇතිනේ. ළමයි මේ විදිහට සරලවම මුදල් උපයලා තියෙන්නේ අපි හැමෝම දන්න ට්‍රේඩින් වලින්. ඔව් ට්‍රේඩින් කිව්ව ගමන් දැන් හැමදාම වගේ ඔයාලට ඔළුවට එන දේ තමයි අයියෝ මම ලොකු ගාණක් දීලා කෝස් එකක් කරා. එහෙම නැත්තම් මම YouTube එකෙන් වීඩියෝ බලලා ඉගෙන ගත්තා. ට්‍රේඩින් නම් මට සෙට් නෑ, මම ලොස් වෙච්ච කෙනෙක් කියන අනිවාර්යෙන් ඔන්න ඔය හේතු මත ඔයාලට ට්‍රේඩින් එපා වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. හරියට ඉගෙන ගත්තත් ඕනම දෙයක් බැරි වෙන්නේ නෑ. දැන් මම කියන්න යන්නේ ලොකු ගාණක් දීලා කරන කෝස් එකක්ද කියන ප්‍රශ්නේ ඔයාලගේ ඔළුවට එනවනේ. ඇත්තම කතන්දරේ ඔයා 20000 30000 කෝස් එකක් කරපු කෙනෙක් නම්, දීලා කරපු කෙනෙක් නම්, එහෙම නැත්නම් ඔයා කරන්න ඉන්න කෙනෙක් නම් ඔයාලා කල්පනා කරලා බලන්න ඔයාලට ඔච්චර ගාණක් තියෙනවා නම් ට්‍රේඩින් වලට එනවා නෑ. අපි එන්නේ මේකට කීයක් හරි හොයාගන්න. එහෙම නැත්නම් අමතර මුදලක් උපය ගන්නනේ මේකට එන්නේ. අපිට ඔය වගේ ලොකු මුදලක් තියෙනවා නම් අපි කවදාවත් මේ ෆීල්ඩ් එකට එන්නේ නෑ. ඉතින් ළමයි අපේ යන්නේ කොහොමද? අපේ යන්නේ ලොකු ගාණක් දීලා කරන කෝස් එකක්ද කියන ප්‍රශ්නේ ඔයාලට එන්න පුළුවන්. මම පොඩ්ඩක් පැහැදිලි කරන්න. හරි. අපේ ළමයි යන්නේ මෙන්න මෙහෙම වැඩක්. දවස් 14ක වර්ක්ෂොප් එකක් තමයි යන්නේ. මෙන්න මේ දවස් 14 ඇතුළත ඔයා ට්‍රේඩින් සම්බන්ධ කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් මුල ඉඳන් හැමදේම කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාලට ක්ලාසස් මිස් වුණොත් ඔයාලට රෙකෝඩිනුත් දෙනවා. ඒ විතරක් නෙමෙයි, වෙන ක්ලාසස් වගේ නෙමෙයි, ඔයා පළවෙනි බැච් එකේ ස්ටුඩන්ට් කෙනෙක් කියන්නකෝ, ඔයාව දෙවෙනි බැච් එකටත් ගන්නවා. ඔයාලට පළවෙනි බැච් එකේ ක්ලාසස් මග හැරුණොත් ඔයාගේ හේතුවක් මත. එහෙම නැත්නම් පළවෙනි බැච් එකෙන්ම ලස්සනට වැඩේ කරගන්න කෙනෙක්ට එතනින්ම ගොඩ යන්න පුළුවන්. ඔයාගේ හේතුවක් මත ක්ලාසස් මග හැරුණොත් දෙවෙනි බැච් එකටත් ගන්නවා, ඔයා රුපියලක්වත් ගන්නෙ නෑ. ඊට අමතරව ඔයාට ඕන සපෝට් එකක් අපෙන් හම්බෙනවා. දැන් කීයද ගාන? ලොකු ගාණක් දෙන්න වෙයිද කියන ප්‍රශ්නේ එනවා ඇති. නෑ. සම්පූර්ණ ගාන මං වීඩියෝ එකේම කියනවා, නැත්නම් මැසේජස් දාන්න කියන්නේ නෑ. සම්පූර්ණ ගාන රුපියල් 3000යි. එතනින් එහාට රුපියලක්වත් ගන්න නෑ. සම්පූර්ණ ගාන රුපියල් 3000යි. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මේක 3000ට දෙන්නේ? මෙච්චර මේ 30000 40000 කෝස් එකක් ඇයි 3000ට දෙන්නේ කියලා. මොකද මගේ වයසේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එකක් තමයි මේ වීඩියෝ එක බලන්නේ. අමතරව මුදලක් උපය ගන්න ඕන කියන එකත් එක්ක තමයි ඉන්නේ. ඉතින් ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කැමති, වීඩියෝ එකේ පෙන්නුවා වගේ ගේමක් ගහන්න කැමති ඔයාලට තමයි මේ වීඩියෝ එක විශ්වාස කරලා එන්න, විශ්වාස කරලා එන්න ආය පාරක් කියන්නේ කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයා ක්ලාස් එකට ආව හෝ නැත ගේමක් ගහන්න පුළුවන්ද කියන අදහස ගන්න පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා WhatsApp group එක. මෙන්න මේ ගෲප් එකට ඔයා ජොයින් වෙලා ඉන්න. එතකොට ඔයාටම අයිඩියා එකක් ගන්න පුළුවන් ළමයි මේකෙන් ගේමක් ගහන්න පුළුවන්ද බැයිද කියන එක. මෙච්චර මේකට එන්න කියන්නේ මට ඔයාලගෙන් බොරුවට මේ රුපියල් 3000 අරගෙන බාගෙට කියලා දෙන්න නෙමෙයි. මොකද ඔයාලට ටාගට් හීන තියෙනවා. ඉතින් මගේ වයස කොල්ලෝ කෙල්ලෝ සෙට් එකක් මේ වීඩියෝස් බලන්නේ. ගේමක් ගහන්න කියලා දෙන්නම් බල කරන්නේ නෑ. එන කට්ටියන්ට පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp group එක දාලා තියෙනවා. මේකට ජොයින් වෙලා ඉන්න. මේ සතියේ ක්ලාස් එකක් පටන් ගන්නවා. මේ ක්ලාස් එකට ජොයින් වෙලා ඔයාලට අනිවාර්යෙන් දෙයක් කරගන්න පුළුවන්. මාව විශ්වාස කරලා එන්න. ඉතින් ඔය අනිකුත් කෝසස් වගේ නෙමෙයි, බොරුවට බයිලා ගහන්නේ නෑ. ඇවිල්ලා ගේමක් ගහගන්න පුළුවන්. විශ්වාස කරලා එන අය එන්න. පළවෙනි කමෙන්ට් එක සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ගෲප් එක. මේකට අනිවාර්යෙන් ජොයින් වෙන්න. ඉතින් මේ සම්බන්ධව තමයි ඔයාලත් එක්ක කතා කරේ. අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.